ආයිබෝවන් දුවන පුතාල සියලු දෙනාටම මම අද කතා කරන්නේ 8 ශ්‍රේණියේ සමමිතිය කියන පාඩම. ඒතර ළමයි ඔයාලා 7 ශ්‍රේණියේදී ඉගෙනගෙන තියෙනවා මෙන්න මේ දීපාර්ශික සමමිතික තල රූප කියන පාඩමනේ. අපි බලමු එහෙනම් මොකද්ද මේ දීපාර්ශික සමමිතියක් කියන්නේ කියලා. හරි. මුලින්ම ලියා ගන්න මාතෘකාව සමමිතිය. ඊට පස්සේ බලමු දීපාර්ශික සමමිතිය අනු මාතෘකාව ලියා ගන්න. द्विपार्श्विक सममितीय එතකොට ළමයි මෙන්න මේ දීපාර්ශික සමමිතික තල රූපයක් කියලා කියන්නේ මොකක් හරි තල රූපයක්. දැන් මම මේ බෝඩ් එක දාලා තියෙනවා තල රූප දෙකක්. මෙන්න මේ තල රූපයක් සරල රේඛාවක් ඔස්සේ නැවුවට පස්සේ සරල රේඛාවක් ඔස්සේ නැවුවට පස්සේ කියන්නේ මේ විදියට නවන්න නැතුව ඔය විදියට සරල රේඛාවක් ඔස්සේ නැවුවට පස්සේ අනේ කොටස් දෙක එකිනෙකට සමපාත වෙනවනම් කියන්නේ මේ කොටස් දෙක ගානට තියෙනවා යට කොටසයි උඩ කොටසයි සමපාත වෙනවා නම් අන්නේ ඒ වගේ තල රූප වලට කියනවා දීපාර්ශික සමමිතියක් තියෙන තල රූපයක් කියලා. ඒතර බලන්න මේ දැන් මෙන්න මේක ගත්තොත් මේක අපිට පුළුවන් මෙන්න මෙතන මේ හරි මැදින් මෙහෙම ඔහොම නවන්න. මේ සරල රේඛාවක් ඔස්සේ හරි කෙලින් සරල රේඛාවක් ඔස්සේ නවන්න. නැවුවට පස්සේ මේ කොටස මේකේ උඩ හරියටම සමපාත වෙනවා නම් එතකොට වාට පේනවා මේ කොටස් දෙක ඔන්නෝම නෙන්නේ. හරි. ඒ ඔන්නෝ විදියට එන්නේ. හරියටම සමපාත වෙනවා. ඉතින් ඔන්නෝම සමපාත වෙනවා නම් ඒකට කියනවා දීපාර්ශික සමමිතියක් තියෙනවා කියලා. දැන් මේ තල රූපය ගත්තත් මේකෙත් අපිට පුළුවන් මේ මැදින් නවන්න මෙහෙම. හරි කෙලින් නවන්න ඕන. ඔහොම කෙලින් නැවුවට පස්සේ මේ කොටස උඩින් මේ කොටස ගානට හරියටම සමපාත වෙනවා. ඉතින් මෙන්න මේ වගේ තල රූප වලට කියනවා දීපාර්ශික සමමිතික තල රූප කියලා. දැන් මේ වගේ මෙන්න මේ නැමුම් රේඛාව තියෙනවනේ. මේ සමපාත වෙන නැමුම් රේඛාව. මෙන්න මේකට කියනවා සමමිතික අක්ෂය කියලා. සමමිතික අක්ෂය. සමමිතික අක්ෂය. එහෙනම් මේ රූපයේ මෙන්න මේ දෙන්න සමපාත වෙන අක්ෂය මේකනේ. ඒක එහෙනම් සමමිතික අක්ෂය. සමමිතික අක්ෂය. තවර ළමයි දැන් මෙන්න මේ සමපාත වෙන කොටස් දෙක හැඩයෙන් සමානයි. එකම හැඩයක් නෙමේ කොටස් දෙකම තියෙන්නේ. දැන් මේක ගත්තත් මෙන්න මේ කොටස් දෙක හැඩයෙන් සමානයි. ඒ වගේම මේ දෙන්නගේ වර්ගඵලයත් සමානයි. හැඩයෙන් හා වර්ගඵලයෙන්ුත් සමාන වෙනවා. හරි. එතකොට මේ සමහර රූපවල දීපාර්ශික මෙන්න මේ වගේ සමමිතික අක්ෂ එකයි තියෙන්නේ. සමහර ඒවායි නෑ. සමහර රූප තියෙනවා, තල රූප තියෙනවා. ඒ වගේ සමමිතික අක්ෂ එකට වඩා වැඩි ගාණක් තියෙන්න පුළුවන්. කිහිපයක් තියෙන්න පුළුවන්. මම තව උදාහරණයක් ගන්නම් බලන්න මේක. මේ තමයි ළමයි ඍජු කෝණාශ්‍රය. හරි. ඍජු කෝණාශ්‍රය. ඍජු කෝණාශ්‍රය ගත්තොත් අපිට පුළුවන් සමපාත වෙන පරිදි මෙහෙම නවන්න. ඒ හරි මැදින් නැවුවට පස්සේ මොකක්ද වෙන්නේ? මේක උඩ සමපාත වෙනවා. එතකොට ඔන්න එක සමමිතික අක්ෂයක්. මේ සමපාත දීපාර්ශික සමමිතික වෙන මේ අක්ෂයට කියන්නේ සමමිතික අක්ෂය කියලානේ. ඒ විතරක් නෙවෙයි අපිට පුළුවන් මෙන්න මේ හරි මැදින් මෙහෙම නවන්නත්. එහෙම නැවුවත් ළමයි මේකයි සමපාත වෙනවා. ඒ වගේම හැඩයනොත් සමානයි වර්ගඵලයනොත් සමානයි. එතකොට මොකද්ද වෙන්නේ? මේක දීපාර්ශික සමමිතික තල රූපයක්. ඒ වගේ මේකට සමමිතික අක්ෂ දෙකක් තියෙනවා. සමමිතික අක්ෂ දෙකක්. දැන් ළමයෙක් කියන්න පුළුවන් ඔහොම විතරද නවන්න පුළුවන්. ඇයි මෙහෙම නවන්න බැරිද කියලා කෙනෙක් අහන්න පුළුවන්. දැන් ඔහොම නැවුවට පස්සේ ඔයාලට පේනව නේද මේ
මේ කොටස මෙතන ත්‍රිකෝණයක් නෙන්නේ. මේ ත්‍රිකෝණයයි ගත්තොත් හැඩයෙන් සමානයි. ඕන කරකවලා බලන්න. කරකවලා මේක උඩ තියන්න පුළුවන් ගානට. හැඩයෙන් සමානයි වගේම වර්ගඵලයනොත් මේ ත්‍රිකෝණේ සමානයි. වර්ගඵලය සමානයි හැඩයනොත් සමානයි. නමුත් ළමයි මේ සම්මිතික අක්ෂය ඔස්සේ නැවුවට පස්සේ මේ දෙන්න සමපාත වෙන්නේ නැහැ. මේ කෑල්ලක් එළියට යනවා. හරිද? සමපාත වෙන්නේ නැහැ. එන ළමයි හැඩයෙන් හා වර්ගඵලයෙන් සමාන වුණ ඵලයට සමපාත වෙන්නේ නැහැ. හැඩයෙන් හා වර්ගඵලයෙන් සමාන වුණ ඵලයට දීපාංශික සමමිතික තල රූපයක් වෙන්නේ දීපාංශික සමමිතික වෙන්නේ නැහැ. හැබැයි ඉතින් මේක දැන් දීපාංශික සමමිතික තල රූපයක්ද? ඔව්නේ. ඇයි? සමමිතික අක්ෂ දෙකක්ම තියෙනනේ. සමමිතික අක්ෂ එකක් තිබ්බත් ඇති. එකක් තිබ්බත් දීපාංශික සමමිතික තල රූපයක්. දැන් මේ පැත්තට නැවුවා. නවලා බලන්න ඔයාලා මේවා මේ කපාගෙන නවලා බලන්න. මේ පැත්තට මෙහෙම නැවුවත් තව කෙනෙක් මෙහෙම නවන. එහෙම නැවුවත් ළමයි මේ ත්‍රිකෝණේ නෙන්නේ. ඒ කොටස් දෙකත් හැඩයෙන් හා වර්ගඵලයෙන් සමානයි. හැබැයි සමපාත වෙන්නේ නැහැ. හරිද? එතකොට ඒක සම්මිතික අක්ෂයක් නොවේ. සම්මිතික අක්ෂ දෙකයි තියෙන්නේ. එකක් මේක අනිත් එක මේක. මෙන්න මේ දෙන්න තමයි සම්මිතික අක්ෂ දෙක. හරිද? මේවා සම්මිතික අක්ෂ නෙවෙයි. ඒතර සම්මිතික අක්ෂ එකකට වඩා වැඩි නම් එකක් හෝ එකට වඩා වැඩි නම් අනිවාර්යෙන් එක දීපාංශික සමමිතික තල රූපයක්. මෙහෙම ලියන්න. තල රූපයක් යම් සරල රේඛාවක් ඔස්සේ නැමීමෙන් එකිනෙකට සමපාත වන කොටස් දෙකකට බෙදේ නම් එම තල රූපය දීපාර්ශික සමමිතික තල රූපයක් නම් වේ. දීපාර්ශික සමමිතික තල රූපයක් නම් වේ. පොඩ යටින් ලියා ගන්න. එලෙස සමපාත වන පරිදි නවන ලද නැමුම් රේඛාව සමමිතික අක්ෂය නම් වේ. සමමිතික අක්ෂයක් නම් වේ. හරි ළමයි, එහෙනම් මෙන්න මේ රූප සටහන් තුන ඇඳගෙන මෙන්න මේ විදියට නම් කරගන්න. හරි, මෙහෙම ලියා ගන්න. දීපාංශික සමමිතික රූපයක සමමිතික අක්ෂය දෙපස පිහිටි කොටස් දෙක හැඩයෙන් හා වර්ගඵලයෙන්ද සමාන වේ. එතකොට ළමයි මේ සමමිතික අක්ෂ එකක් හෝ කිහිපයක් තිබුණොත් ඒක දීපාංශික සමමිතික තල රූපයක්. පොඩ එකක් ලියා ගන්න. සමමිතික අක්ෂ එකක් හෝ කිහිපයක් ඇතනම් එය දීපාංශික සමමිතික තල රූපයකි. අර ළමයි එතකොට යටින් ලියා ගන්න මෙහෙම. සරල රේඛාවක් ඔස්සේ නැමීමෙන් ලැබෙන කොටස් දෙක හැඩයෙන් හා වර්ගඵලයෙන් සමාන වුවත් සමපාත නොවේ නම් එය සමමිතික අක්ෂයක් නොවේ. හරි, ඒකට උදාහරණයක් තමයි ළමයි ඍජු කෝණාශ්‍රය. ඒකට ඍජු කෝණාශ්‍රයක් ඇඳ ගන්න මෙහෙම. දැන් මෙතන ඇඳනේ. ඍජු කෝණාශ්‍රය ඇඳලා බලන්න. දැන් මෙහෙම නැවුවොතින් මේක සමමිතික අක්ෂයක් නොවේ. හැබැයි මේ දෙන්නගේ හැඩයෙන් සහ වර්ගඵලයෙන් සමානයි. එහෙනම් මේකත් සමමිතික අක්ෂ නොවේ. මේ ලියා ගන්න. සමමිතික අක්ෂයක් නොවේ. හැඩයෙන් හා වර්ගඵලයෙන් සමානයි. හැබැයි සමමිතික අක්ෂයක් නොවේ. ඉතින් හොඳම උදාහරණය තමයි මේක. හරිද? මේක පොඩ්ඩක් එතනින් යටින් ඇඳ ගන්න.
හරිනම එතකොට අපි කතා කරා මෙන්න මේ දීපාර්ශ්වික සමමිතික තල රූප ඒ වගේ සමමිතික අක්ෂ එකක් තියෙන ඒවා කතා කරා දෙකක් තියෙන ඒවා කතා කරා. ඝන සමචතුරාශ්‍රයක් ළමයි සමචතුරාශ්‍රයක් ගත්තොත් මේකට දීපාර්ශ්වික සමමිතික මේක දීපාර්ශ්වික සමමිතික තල රූපයක්. මේකේ සමමිතික අක්ෂ කීයක් තියෙද කියලා බලමු. සමචතුරාශ්‍රයට සමමිතික අක්ෂ කීයක් තියෙනවද? ඔයා පොඩ්ඩක් බලන්න කීයක් තියෙනවද කියලා. අපිට පුළුවන් ළමයි මෙහෙම නවන්න. කිසි ප්‍රශ්නයක් නැහැ. මොකද්ද වෙන්නේ මේ කොටස් දෙක සමපාත වෙනවා. ඔයා මේ වගේ සමචතුරාශ්‍රයක් කපාගෙන A4 එක කපාගෙන A4 එකක් හරි මොකක් හරි කොළ කෑල්ලක කපාගෙන නවල බලන්න. මෙහෙමත් නවල බලන්න ළමයි. එහෙම නැවුවාමත් මේ දෙන්න සමපාත වෙනවා. ඒ කියන්නේ සම්මිතික අක්ෂ දැනට දෙකයි. අපිට පුළුවන් මෙහෙමත් නවන්න හරි මැදින්. එහෙම නැවුවාමත් මේ දෙන්න සමපාත වෙනවා. ඊට පස්සේ ළමයි මේ පැත්තට නවන්නත් පුළුවන් බලන්න. එතකොට සම්මිතික අක්ෂ කීයක් එනවද? 1 2 3 4ක් එනවා. මේකේ සමමිතික අක්ෂ 4ක් එනවා. හරි නේද? එහෙනම් මේක දීපාර්ශ්වික සමමිතික තල රූපයක්ද? ඔව් නේද? ඔව්. ඇයි එකක් තිබ්බත් ඇති. ඉතින් දැන් 4ක්ම තියෙන. හොඳටම හොඳයි. right. ඊළඟට බලමු තව එකක්. ළමයි දන්නව වෘතය. වෘතය දන්නව නේද ළමයි? වෘතයක් ගත්තොත් ඔන්න බලන්න. ඒතර මේ වෘතයට සමමිතික අක්ෂ කීයක් තියෙනවද? වෘතයක් ඔයා කපා ගන්න කොළ වලින් කපලා නවල බලන්න. සරල රේඛා ඔස්සේ නමල බලන්න ළමයි මේක මේ ඕනතරම් සමමිතික අක්ෂ තියෙනවා. කොහෙන් හරියට මේ හරි මැදින් නැවුවොත් මේ කේන්ද්‍රය හරහා යන විදියට සමමිතික අක්ෂ මේකේ කෙලවරක් නැහැ. මේකේ සෑහෙන්න තියෙන. හරිද? ඒතර මේකට කියනවා අපරිමිතයි කියලා. සමමිතික අක්ෂ ගණන අපරිමිතයි. එහෙම නැත්නම් කියනවා අනන්තයයි කියලා. සමමිතික අක්ෂ ගණන කියන්න බෑ ගොඩක් තියෙනවා. ඉතින් අපිට මේ කියන්න පුළුවන් අපරිමිතයි කියලා එහෙම නැත්නම් අනන්තයයි කියලා කියන්න පුළුවන්. හරි. දැන් ඔය වෘතයක් ගත්තේ. දැන් මම ගන්නවා අර්ධ වෘතයක්. මේ වෘතය මැදින් හරි මැදින් කපනවා. ඒතර මේක මොකද්ද ළමයි? හරි මැදින් කැපුවා මේක අර්ධ වෘතයක්. අර්ධ වෘතයත් බලන්න ওই විදියට අනන්තයයි මේක එහෙනම් මේක අනන්ත භාගයයිද? නෑ ළමයි මේකේ තියෙන්නේ එකම එකයි. මෙන්න මෙතනින් විතරයි නවන්න පුළුවන්. එහෙම නැවුවොත් විතරයි මේක එකිනෙක සමපාත වෙන්නේ. එහෙනම් මේකේ සම්මිතික අක්ෂ එකයි තියෙන්නේ. ඔන්න සමමිතික අක්ෂ එකක් තියෙන තව එකක්. සම්මිතික අක්ෂ එකයි ළමයි තියෙන්නේ. හරි. ඉතින් ළමයි තව උදාහරණයක් ගන්නවා මම සමාන්තර ආශ්‍රය. දැන් ඔයාලා දන්නවා ඇති සමාන්තර ආශ්‍රය ගැන. සමාන්තර ආශ්‍රය කියන්නේ මේ ඍජුකෝණාශ්‍රයෙන් ලැබෙන තල රූපයනේ. ඍජුකෝණාශ්‍රය පොඩ්ඩක් ඇල වුණාට පස්සේ හැදෙන එක. හරි. දැන් මේකත් නවල බලමු සමාන්තර ආශ්‍රය. සමාන්තර ආශ්‍රය නවල බලනවා. ළමෙක් නවන මෙහෙම. ඔහම නවල බලන්න. මේ පැත්තට නැවුවොතින් දැන් බැලු බැලමට හිතෙනවා මේ දෙන්න දැන් විශාලත්වය මේ වර්ගඵලයනුයි හැඩයනුයි සමානයි කොටස් දෙක. නමුත් ළමයි නවල බලන්න මේ දෙන්න සමපාත වෙන්නේ නෑ. ওই පැත්තට නැවුවට සමපාත වෙන්නේ නෑ. මෙහෙම නවල බලන්න ඒ සමපාත වෙන්නේත් නෑ. මෙහෙම නැවුවා සමපාත වෙන්නේ නෑ. මෙහෙම නැවුවා සමපාත වෙන්නේ නෑ. එතකොට සමාන්තර ආශ්‍රයේ සමමිතික අක්ෂ එකක්වත් නැහැ බිඳුවයි. සමමිතික අක්ෂ ගණන බිඳුවයි. සමමිතික අක්ෂ සමානයි බිඳුවයි. එහෙම නැත්නම් නැත. එහෙමනම් ප්‍රශ්නයක් අහන්න පුළුවන් සමමිතික අක්ෂ නැති තල රූපයක් නම් කරන්න. සමමිතික අක්ෂ කිසිවක් නැති තල රූපයක් මොකද්ද? සමාන්තර ආශ්‍රය. ඒතර මේක දීපාර්ශ්වික සමමිතික තල රූපයක් නොවේ. එන ප්‍රශ්නයක් අහන්න පුළුවන් දීපාර්ශ්වික සමමිතික නොවන තල රූපයක් නම් කරන්න. මොකද්ද ළමයි?
සමාන්තරාශ්‍රය. එහෙනම් මේකේ නම සමාන්තරාශ්‍රය. සමාන්තරාශ්‍රය දීපාශික සමමිතික තල රූපයක් නොවේ. හරි. තව උදාහරණයක් ගන්න ළමයි රොම්බසය. ඔයා මේක අහලා තියෙනවද රොම්බසය? රොම්බසය කියන්නේ සමචතුරස්‍රය පොඩ්ඩක් ඇද වුණාට පස්සේ එන වගේ හැඩේ. සමචතුරස්‍රයේ පොඩ්ඩක් ඇල කරාට පස්සේ සමචතුරස්‍රයේ ශීර්ෂයක් පොඩ්ඩක් ඇතුළට තල්ලු කරාම හැදෙන එක තමයි රොම්බසය කියලා කියන්නේ. හරිද? බලන්න පොඩ්ඩක් ඇදී යනවා. ළමයි රොම්බසයේ ලක්ෂණ තමයි මේකේ පාද හතරම දිගින් සමානයි. ඒ සමචතුරස්‍රයමනේ. සමචතුරස්‍රය අර මුල්ලකින් ඇතුළට ගියාම හැදෙන්නේ රොම්බසය. දැන් රොම්බසයක් ඇඳලා කපලා ගන්න පාද හතරම සමානයි. ඒතර මේකේ සම්මුඛ පාද සමාන්තරයි. සම්මුඛ පාද සමාන්තරයි. එකම පරතරයකින් තියෙන්නේ. ඉතින් මේ රොම්බසය ගත්තොත් නිකන් හිතෙන්නේ සමාන්තරාශ්‍රය හැඩේ නිසා මේකේ සමමිතික අක්ෂ නැහැ කියලා. නමුත් ළමයි මේක ඔයා අරගෙන නවල බලන්න. මෙතනින් නැවුවොතින් මේ දෙන්න සමපාත වෙනවා. සමපාත වෙනවා. ඒ කියන්නේ මේක සමමිතික අක්ෂයක්. මේ පැත්තරත් නවල බලන්න සමපාත වෙනවා. මෙහෙට නැවුවට සමපාත වෙන්නේ නැහැ. මෙහෙට නැවුවට සමපාත වෙන්නේ නැහැ ළමයි. මේකේ සමමිතික අක්ෂ දෙකක් තියෙනවා. සමමිතික අක්ෂ දෙකයි. එහෙනම් මේක දීපාර්ශික සමමිතික තල රූපයක්. හරිද? රයිට් ඔය ටික සටහන් කරගන්න. එතකොට ළමයි මම නැවත මතක් කරන්නම් මේ සමාන්තරාශ්‍රය මේ මෙන්න මේ විදියට නැවුවති. එතකොට මෙතන ත්‍රිකෝණයක් තියෙනවා මෙතන ත්‍රිකෝණයක්. දෙපැත්තට ත්‍රිකෝණ දෙකක් නෙන්නේ. ඔය දෙන්න සමපාත වෙන්නේ නැහැ. නමුත් මේ දෙන්න හැඩේනුයි වර්ගඵලේනුයි සමානයි. හරිද? ඒතර මේ රේඛාව ඔස්සේ නැවුවත් මේ ලැබෙන ත්‍රිකෝණයයි මේ ලැබෙන ත්‍රිකෝණයයි මොකද්ද වෙන්නේ? හැඩයෙන් සමානයි වගේම වර්ගඵලයනොත් සමානයි. එතකොට ඔය වගේ ප්‍රශ්න අහන්න පුළුවන්. හරිද? හැඩයෙන් වර්ගඵලයෙන් සමාන නමුත් මේක මොකද්ද වෙන්නේ? සමමිතික අක්ෂයක් නොවේ. සම්පාත වෙන්නේ නැහැ. බලන්න ළමයි මේ බෝඩ් එකේ දාලා තියෙනවා තල රූප කිහිපයක්. අපි බලමු මෙන්න මේ වගේ මේ දීපාර්ශික සමමිතියක් තියෙන තල රූප මොනවද කියලා. ඒ වගේම බලමු මේ වගේ සමමිතික අක්ෂ කීයක් තියෙනවද කියලා. දැන් පළවෙනි එක බලන්න. දැන් මේක නම දීලානේ මම තියෙන්නේ සමදිපාද ත්‍රිකෝණය කියලා දීලා තියෙන්නේ. දීලා නැති වුණොත් ළමයි දැන් ඔයාලට පේනවා මේ පාදේ මම මේ ඉරි කෑලි දෙකක් ගහලා මේකෙත් ඉරි කෑලි දෙකක් ගහලා. ඔය සංකේතයක් තියෙන්නේ. ඒ කියන්නේ මේ පාදේ සමානයි කියන එක. ඉතින් පාද දෙකක් සමානයි නම් ඒකට කියනවා සමදිපාද ත්‍රිකෝණය. මේකේ ගත්තොත් ඔයාලට පේනවා ඉරි කෑල්ල ගානේ මේ සංකේත එකම සංකේතය දාලා තියෙන පාද තුනටම. ඒ කියන්නේ පාද තුනම සමානයි. පාද තුනම සමානවට කියනවා සමපාද ත්‍රිකෝණ. දැන් මේක ගත්තොත් මේකේ පාද තුනම අසමානයි. ඉතින් ඒවට කියන්නේ විෂම පාද ත්‍රිකෝණ. සමදිපාද ත්‍රිකෝණයක් වුණොත් ළමයි. සමදිපාද ත්‍රිකෝණයක සමමිතික අක්ෂ එකම එකයි තියෙන්නේ. මෙන්න මේ හරි මැදින් ඔන්න ඔය විදිහට සරල රේඛාවක් ඔස්සේ නැවුවට පස්සේ එනවා. හරිද? සමපාද ත්‍රිකෝණයක එනවා සමමිතික අක්ෂ 3ක්. මෙන්න මේ හැම ශීර්ෂයක ඉඳලම මේ විදිහට සමමිතික අක්ෂ 3ක් එනවා. හරිද? එතකොට මේකත් දීපාර්ශික සමමිතික තල රූපයක්. මේකත් දීපාර්ශික සමමිතික තල රූපයක්. මම සමමිතික අක්ෂ ගාන ලියන්නම්. මේක එකයි. මේකේ සමමිතික අක්ෂ ගාන 3යි. 3ක් තියෙනවා. විෂම පාද ත්‍රිකෝණයේ එකක්වත් එන්නේ නැහැ. හරිද? එහෙනම් මේක දීපාර්ශික සමමිතික තල රූපයක් නොවේ. ඔන්න තව උදාහරණයක් නොවන එකකට. මේකේ බිඳුවයි. සමමිතික අක්ෂ ගාන බිඳුවයි. දීපාර්ශික සමමිතික තල රූපයක් නොවේ. මේක බලන්න එල් අකුර වගේ හැඩයක්. ඒතර ඔයාලට පේන මේ සංකේත වගේක් දාලා තියෙනවා. ඉරි කෑලි 3යි. මේ පාදය සමානයි. 2 මේ දෙන්න සමානයි. මේකයි සමානයි. ඒතර ළමයි මේකේ අපිට පුළුවන් මෙන්න මෙතනින් නවන්න. ඔන්න ඔතනින් නමල බලන්න හරියටම සමපාත වෙනවා. සමමිතික අක්ෂ එකක් තියෙනවා. දීපාර්ශික සමමිතික තල රූපයක්. එකක් හරි තියෙනවා නම් දීපාර්ශිකයි.
මේක ගත්තොත් ළමයි මේකෙත් අපිට පුළුවන් මෙන්න මෙතනින් හරි මැදින් නවන්න. එතකොට සමපාත වෙනවා. මේකෙත් සම්මිතික අක්ෂ එකයි දීපාර්ශ්වික සම්මිතික තල රූපයක්. මේ බලන්න. මේකේ අපිට පුළුවන් ගන්න සම්මිතික අක්ෂ මෙතනින් මෙහෙම හරි මැදින් නැවුවොත් එකක් වෙනවා. මෙතනින් හරි මැදින් නැවුවොත් එකක් වෙනවා. දැන් සම්මිතික අක්ෂ දෙකයි. එච්චරද තියෙන්නේ ඔගේ? එච්චරද තියෙන්නේ? නෑ ළමයි තව තියෙනවා. අපිට පුළුවන් මේක මෙහෙම නවන්න. මේ හරි මැදින් නවල බලන්න සමපාත වෙනවා. ඒතොර මේ කෑලි ඔක්කොම සමාන වෙන්න ඕනේ. හරිද? ඒ කෑලි ඔක්කොම සමාන වෙන්න ඕනේ. ඒතොර මේ කෑලි අතර සමාන වෙන්න ඕනේ. එහෙම වුණොත් තමයි පුළුවන්. ඊට පස්සේ බලන්න මෙහෙමත් අපිට පුළුවන්. ඊළඟ මේකට සම්මිතික අක්ෂය නම් කීයද? 4ක් තියෙනවා. දීපාංශික සමමිතික තල රූපයක්. හරි ඔය ටික බලන්න. තව දෙකක් තියෙනවා. මෙන්න මේක මේ දෙන්න සමාන්තරයි නම් මේකට කියන මොකද්ද? ත්‍රපීසියම. නමුත් මේකේ ළමයි දීපාංශික සමමිතික වෙන්නේ නැහැ. හරියට සම්පාත වෙන විදිහට නවන්න බෑ. මේකෙත් බිඳුවයි. දීපාංශික සමමිතික තල රූපයක් නොවේ. මේක ගත්තත් මේකත් අපිට සම්පාත වෙන විදිහට නවන්න බෑ. මේකත් සම්මිතික අක්ෂ ගාන මේකේ බිඳුව එක නෙවෙයි බිඳුව. මේකෙත් බිඳුවයි සමමිතික අක්ෂ ගණන බිඳුවයි. ඔය ටික සටහන් කරගන්න. ඊළඟට මාතෘකාව ලියා ගන්න භ්‍රමක සමමිතිය. භ්‍රමක සමමිතිය. ඒතර ළමයින්ට ඔන්න ඔය ටික පොඩ්ඩක් පටලැවෙනවා වගේ. හරි බලමු අපි මේ පටලැවිල්ල निराකරණය කරගන්න. මාතෘකාව ලියා ගන්න භ්‍රමක සමමිතිය. අපි මොකක් හරි ගම්මු තල රූපයක් මම සමචතුරස්‍රයක් ගන්න. ඔන්න ළමයි සමචතුරස්‍රයක්. හරි. දැන් මේ සමචතුරස්‍රය අපි તો මොකක් හරි ලක්ෂයක්, ඒ කියන්නේ මේ තල රූපේ ඇතුළත තියෙන ලක්ෂයක්, කොහේ හරි ලක්ෂයක්. අපි તો මෙන්න මෙතන හරි මැද කියලා. කොහේ හරි ලක්ෂයක්. මෙන්න මේ ලක්ෂය වටා වටයක් කරකවන. තල රූපේ විතරක් වටයක් කරකවන. අපි මේක පෑනෙන් තුඩින් හිල් කරලා මෙහෙම වටයක් කරකවනවා කියලා හිතන්නකෝ. මේ තල රූපය පමණයි. මේ තලයේමයි. මෙහෙම තලය වෙනස් කරන්න බෑ. ඒ තලයේමයි. හරිද? ඒ කියන්නේ මේ බෝඩ් එක ගෑවිගෙන යන විදිහටම වටයක් කරකවන. ඒතර වටයක් කරකැවුවට පස්සේ මේ වටේ අවසානයේ අනිවාර්යයෙන් මොකද්ද වෙන්නේ? අනිවාර්යෙන් වටේ අවසානය වෙනකොට ආය සම්පාත වෙනව නේද? ඒත් කියන තියෙන පිහිටුමටම එනවා. ඒ කියන්නේ ඕනම තල රූපයක් අනිවාර්යෙන්ම වටයක් කරකවද්දී නැවත මුල් පිහිටීමට එනවා නේ. සම්පාත වෙන පිහිටීම එකක් එනවා. හරිද? එතකොට එක වටයක් කරකවනකොට අනිවාර්යෙන් අඩුම ගානේ එකක් සමපාත වෙනවා නේ. එක් අවස්ථාවකදී සමපාත වෙනවා. එතකොට ළමයි එහෙම සම්පාත නොවනේව නෑ. දැන් ඕනම එකක් ගත්තා. අපි તો මෙහෙම එකක් ගත්තා කියලා. කිසිම හැඩයක් නැති එකක්. දැන් මේකෙත් අපි තුමු මේකේ හරි කේන්ද්‍රය ගත්තොත් මේකේ වටා වටයක් කරකවනකොට මේ වටේ අවසානයේ වෙනකොට එකපාරක් සමපාත වෙනවා. එකපාරට වඩා මේ වගේ කරන සමපාත වෙන්නේ නෑ. ඕනම රූපයක අනිවාර්යෙන් එකක් සමපාත වෙනවා. හැබැයි ළමයි සමහර තල රූප තියෙනවා මෙහෙම වටයක් කරකවනවා. වටයක් කරකවනවා කියන අංශක 360ක්. 360ක් කරකවද්දී සමපාත වෙන වාර ගාන එකට වඩා වැඩි වෙනවා. එකට වඩා වැඩි වෙන ඒවා තියෙනවා. ඉතින් අන්න එහෙම එකට වඩා වැඩි වෙන ඒවට කියනවා භ්‍රමක සමමිතියක් තියෙන තල රූපයක් කියලා. හරිද? ඒතර මෙහෙම වටයක් කරකවනකොට සමපාත වෙන වාර ගණන එකට වඩා වැඩි නම් ඉතින් එකක් අනිවාර්යෙන් වෙනවනේ ඕන මේක. එකට වඩා වැඩි නෑ කියන්නේ දෙකක්, තුනක්, හතරක්, පහක්, හයක් ඔය වගේ අන්න එහෙම වෙන තල රූප වලට කියනවා භ්‍රමක සමමිතියක් ඇති තල රූප කියලා. හරිද? එතකොට ළමයි යන්නේ භ්‍රමක සම්මිතියක් ඇති තල රූපයක දැන් අපි භ්‍රමණය කරන ලක්ෂයක් තියෙනනේ. දැන් අපි මේක නම් කේන්ද්‍රයේදී භ්‍රමණය කරේ. හරිද ළමයි? එතකොට මෙන්න මේ තල රූපය භ්‍රමණය කරන දැන් භ්‍රමක සම්මිතියක් තියෙන තල රූපේ. භ්‍රමක සමමිතිය තියෙන තල රූපේ මෙන්න මේ භ්‍රමණය කරන ලක්ෂයට කියනවා භ්‍රමණ කේන්ද්‍රය කියලා. භ්‍රමණ කේන්ද්‍රය. හරි. දැන් බලමු මේ සමචතුරස්‍රය
දැන් මම මෙන්න මේක වටා භ්‍රමණය කරොත් මේක අනිවාර්යෙන් භ්‍රමක සමමිතියක් තියෙනවා. දැන් අපිට ඉතින් ওই ලක්ෂණය අපි හිතමු මෙහෙන් භ්‍රමණය කරා කියලා. ඔන්න මේ එතන නැතුව මෙතනින් භ්‍රමණය කරනවා. මෙතන ලක්ෂයෙන් භ්‍රමණය කරනවා. භ්‍රමණය කරලා බලන්න ළමයි මේක නැවත සමපාත වෙන්නේ වටයක් ගියාට පස්සේ. ඊට කලින් සමපාත වෙන්නේ නැහැ. මේ හරියෙන් ගත්තත් ඒත් ළමයි මේක පටන් ගද්දී එහෙම අරගෙන 360ක් භ්‍රමණය කරා. ඒ කියන්නේ වටයක් භ්‍රමණය කරාම නැවත සමපාත වෙන්නේ මේ පිහිටීමේදී පමණයි. හරිද? මම ඔයාලට ඒකට උදාහරණයක් දැන් පැහැදිලි මදි නම් මේ බලන්න මේ තියෙන සමචතුරස්‍රය. හරිද? දැන් එන මම මේ සමචතුරස්‍රය ඔන්නෝම මැදින් මේ හරි මැද ලක්ෂය. මෙන්න මෙතන ලක්ෂයෙන් මම මේ ඔන්න පෑන තියලා කරකව. අපි ඉස්සෙල්ලා ඇඳගමු මේකේ. සමචතුරස්‍රය ඔන්න ඇඳගත්තා. හරිද ළමයි? හරි. එතකොට මෙන්න මේ සමචතුරස්‍රය මම ගත්තා. මේකේ බලමු මෙන්න මේ ලක්ෂ තුන මම ලකුණු කරලා තියෙන්නේ. මේක අපි තුමු A කියලා. මේක B කියන ලක්ෂය, මේ C කියන ලක්ෂය. හොඳට බලාගන්න මේ සමචතුරස්‍රය මම මුලින් තියලා ඔන්න ඔහොම තියලා මම ඇඳගත්තා. ඔන්න දැන් ඇඳලා තියෙන්නේ. හරිද? පොඩ්ඩක් අර මේ වෙනස් වෙන්න පුළුවන්. මේ සමචතුරස්‍රයේ පාදවල පොඩි දිග වෙනසක් තියෙන්න පුළුවන්. ඒක එච්චර හිතන්න එපා. රයිට්. දැන් අපි මේ A ලක්ෂය ඔන්න පෑන තියලා දැන් මේක කරකවල බලමු. දැන් ඔන්න පටන් ගන්න මෙතෙන්දී. ආයේ වටයක් ගිහිල්ලා මෙතෙන්ටම එනවා. ඊතර බලමු මේක සමපාත වෙන අවස්ථා කීයක් එනවද කියලා. හරිද? ඔන්න මම මේක කරකවන හැමි බලන්න. ඔන්න කරකවද්දී මෙන්න සමපාත වුණා. මේ පොඩි වෙනසක් එන්න ළමයි මේ පාදවල දිග පොඩ්ඩක් වෙනස් නිසා හරියටම ඇඳොත් හරියටම එනවා. හරිද? ඔන්න එකපාරක් සමපාත වුණා. නැවත කරකවමු. ඔන්න දෙවෙනි පාරට සමපාත වුණා. ආයෙ කරකවන්නම්. තුන්වෙනි පාරත් සමපාත වුණා ළමයි. ඔන්න මේ ආරම්භ ලක්ෂයට වටයක්ම කරකැවුවා. කී පාරක් සමපාත වෙනවද? 4 පාරක් සමපාත වෙනවා. එහෙනම් මේකෙදි 4 පාරක් සමපාත වෙනවා. 4 වරක්. එහෙනම් මේක භ්‍රමක සම්මිතියක් තියෙන තල රූපයක්ද? ඔව් නේද? ඔව් ළමයි එකකට වඩා වැඩියෙන් සමපාත වුණා. නේ? වටයක් කරකැවෙන්න කලින් 3 පාරක් සමපාත වුණා. එහෙනම් වටයක් කරකැවෙන්න කලින් එක පාරක් හරි සමපාත වුණා නම් ඇති. එතකොට 1යි අර 1යි 2යිනේ. රයිට්. එහෙනම් මේකේ භ්‍රමක සම්මිතියක් තියෙන තල රූපයක්. ඒතර ළමයි මෙන්න මෙහෙම කරකැවුවට පස්සේ මේ සමපාත වෙන වාර ගණනට කියනවා භ්‍රමක සමමිති ගණය කියලා. ඒ තල රූපයේ භ්‍රමක සමමිති ගණය කියලා. සමමිති ගණය. එනලා මේකේ භ්‍රමක සමමිති ගණය කීයද? 4යි. භ්‍රමක සමමිති ගණය 4ක් කියනවා. හරි. ඒතර දැන් සමචතුරස්‍රයේ හරි භ්‍රමක සමමිති ගණය 4. දැන් මේ වගේ එක භ්‍රමක සමමිති ගණය කීයද? මේ වගේ භ්‍රමක සමමිති ගණය 1යි. ඉතින් එකක් තිබ්බ කියලා එක භ්‍රමක සමමිතියක් ඇති තල රූපයක්ද? නෑ, දෙකක් හෝ දෙකට වඩා වැඩි වෙන්න ඕන. හරි ළමයි ඊට පස්සේ අපි බලමු මේකේ දැන් A ලක්ෂයනේ B ලක්ෂයෙන් අරගෙන. ඔන්න දැන් මම B ලක්ෂයට පෑන තියලා කරකවල බලමු. දැන් හොඳට බලා ගන්න. එතකොට මෙන්න මෙතනින් පටන් ගත්තා කරකැවුව සම්පාත වුණේ නැහැ. මෙහෙම කරකැවුව සම්පාත වුණේ නැහැ. මෙහෙම සමපාත වුණේ නැහැ. ඔන්න බලන්න වටයක් ගියාට පස්සේ තමයි නැවත සමපාත වෙන්නේ. එහෙනම් මේකේ භ්‍රමක සම්මිති ගණය එකයිනේ. එකපාරයිනේ සම්පාත වෙන්නේ. මේ මෙතන භ්‍රමණ කේන්ද්‍රය නෙවෙයි. භ්‍රමක සම්මිතියක් නැහැනේ. එහෙනම් මේකේ භ්‍රමක කේන්ද්‍රය වෙන්නේ A. භ්‍රමණ කේන්ද්‍රය A. ඒ තමයි ළමයි භ්‍රමණ කේන්ද්‍රය. සීලක්ෂයෙන් අරගෙන බලමු. සීලක්ෂයෙන් අරගෙන බලන්න වටයක් කරකැවෙන්න කලින් නැවතත් සමපාත වෙනවා නම් එකපාරක් හරි ඒක භ්‍රමණ කේන්ද්‍රය. අපි කරකවල බලමු නෑ ළමයි. මෙහෙට කරකැවුවත් නෑ ඔන්න තව ගියන්නේ නෑ. ඔන්න වටේ අවසන් වුණා. එතකොට මොකද්ද වෙන්නේ? සම්පාත වෙනවා. කියන්නේ එකපාරයි සම්පාත වෙන්නේ.
වටේ අවසානයේදී පමණයි සමපාත වෙන්නේ නම් ඒකත් භ්‍රමක කේන්ද්‍රය නෙවෙයි. භ්‍රමණ කේන්ද්‍රය නොවේ. මේක භ්‍රමණ කේන්ද්‍රය නොවේ. මේකත් භ්‍රමණ කේන්ද්‍රය නොවේ. භ්‍රමණ කේන්ද්‍රය කියන්නේ මේකේ A කියන ලක්ෂය. මෙව ලියා ගන්න. යම් තල රූපයක් එම තල රූපය මත ඇති ලක්ෂයක් වටා වටයක් භ්‍රමණය කිරීමේදී වටයක් කියන්නේ ළමයි අංශක 360ක් වරහන් ඇතුළේ යන අංශක 360ක් වටය අවසාන වීමට පෙර එහි මුල් පිහිටීම සමග සමපාත වේ නම් වටේ අවසාන වීමට පෙර එහි මුල් පිහිටුම සමග සම්පාත වේ නම් එම තල රූපයට භ්‍රමක සමමිතියක් ඇත. එලෙස භ්‍රමක සමමිතිය ඇති තල රූපයේ භ්‍රමණය කරනු ලබන ලක්ෂය භ්‍රමණ කේන්ද්‍රය නම් වේ. හරිද? එතකොට අන්නේ භ්‍රමක සමමිතියක් තියෙන තල රූපයේ මෙන්න භ්‍රමණය කරන ලක්ෂයට තමයි කියන්නේ භ්‍රමණ කේන්ද්‍රය කියලා. එතකොට ළමයි භ්‍රමක සමමිතියක් තියෙනෝනේ සමචතුරස්‍රේ. භ්‍රමණ කේන්ද්‍රය නොවන ලක්ෂයක් වටා දැන් අපි භ්‍රමණය කරලා බැලුවා මේ B ලක්ෂයයි C ලක්ෂයයි. ඒතර භ්‍රමණ කේන්ද්‍රය නොවන ලක්ෂයක් වටා භ්‍රමණය කරොත් සමපාත වෙන්නේ කී පාරක්ද? එක පාරක් පමණයි. හරි මෙහෙම ලියා ගන්න. භ්‍රමක සමමිතියක් ඇති තල රූපයේ භ්‍රමණ කේන්ද්‍රය නොවන ලක්ෂයක් වටා භ්‍රමණය කළ විට මුල් පිහිටුම සමග සමපාත වනුයේ වටය අවසානයේදී පමණි. ඒ කියන්නේ එකපාරයි සමපාත වෙන්නේ. හරි ළමයි. එතකොට මේක දැන් භ්‍රමක සමමිතියක් තියෙන තල රූපයක් නේ. දැන් මේක වටයක් කරකවද්දී මෙන්න මේ සමපාත වෙන වාර ගානට කියනවා භ්‍රමක සමමිති ගණය කියලා. මෙව ලියා ගන්න. භ්‍රමක සමමිතියක් ඇති තල රූපයක් වටයක් කරකැවීමේදී මුල් පිහිටුම සමග සමපාත වන වාර ගණන භ්‍රමක සමමිති ගණය ලෙස නම් වේ. හරි. එනලා මෙන්න මේක අඳ ගන්න සමචතුරස්‍රය. තර මේකේ A කියන්නේ භ්‍රමණ කේන්ද්‍රය, B C භ්‍රමණ කේන්ද්‍රය නොවේ. භ්‍රමක සමමිති ගණය 4යි. දැන් මෙන්න මේක ගත්තොත් මේක කරකවල බලන්න මේක මොකද්ද වෙන්නේ? එකපාරයි සමපාත වෙන වටේ අවසානයේදී පමණයි. එහෙනම් මේක භ්‍රමණ සමමිතියක් නැත කියලා. භ්‍රමක සමමිතියක් ඇත. මේකෙත් භ්‍රමක සමමිතියක් ඇත. හරි යට ලියා ගන්න මෙහෙම. භ්‍රමක සමමිති ගණය දෙක හෝ දෙකට වැඩි නම් එම තල රූපයට භ්‍රමක සමමිතියක් ඇත. එහෙනම් ඔන්න ඕක මතක තියාගත්තා නම් ඇති. භ්‍රමක සමමිති ගණය එකට වඩා වැඩි නම් අනිවාර්යෙන් ඒකට භ්‍රමක සමමිතියක් තියෙනවා. හරි. එහෙනම් මේ වගේ එක භ්‍රමක සමමිති ගණය කීයද? භ්‍රමක සමමිති ගණය එකයි. අවසානයේදී තමයි සමපාත වෙන්නේ. එහෙනම් මේකට භ්‍රමක සමමිතියක් නැහැ. අනිවාර්යෙන් දෙක හෝ දෙකට වඩා වැඩි වෙන්න ඕන භ්‍රමක සමමිති ගණය. එහෙනම් ඒකට
බ්‍රහ්මක සමමිතියක් තියෙනවා. හරි ඔය ටික ලියා ගන්න. ඊට පස්සේ බලමු ළමයි අපි ඍජු කෝණාශ්‍රයක් අරගෙන. ඍජු කෝණාශ්‍රයට බ්‍රහ්මක සමමිතියක් තියෙනවද කියලා. බ්‍රහ්මක සමමිති ගණය කීයද කියලා බලමු. හරි. තර මේ ඍජු කෝණාශ්‍රයේ මම කේන්ද්‍රය හරි මැද ගත්තොත් මේක මේ මැදින් අල්ලගෙන කරකවල බලන්න. මේක සමපාත වෙනවද වටයක් යන්න කලින්? ඔව් වටයක් යන්න කලින් සමපාත වෙනවා. ඒ වටයක් යන්න කලින් එකපාරක් සමපාත වෙනවා. මෙතෙන්ට කරකවුවම නෑ ආයේ මේක මෙතෙන්ට එනකොට මෙයා මෙතෙන්ට එනකොට මේක සමපාත වෙනවා. ඒ කියන්නේ ළමයි මේකට බ්‍රහ්මක සමමිති ගණය දෙකක් වෙනවා. ඒ කියන්නේ බ්‍රහ්මක සමමිතියක් තියෙනවා. බ්‍රහ්මක සමමිති ගණය වටයක් කරකවනකොට දෙපාරක් මුල් පිටුම සමග සමපාත වෙනවා. එහෙනම් මේක බ්‍රහ්මක සමමිති ගණය දෙකයි. ඒ කියන්නේ බ්‍රහ්මක සමමිතියක් ඇත. හරි. මේක බලන්න අංශක 90ක් කරකවනකොට නෑ 180ක් කරකවනකොට සමපාත වෙනවා. ආයේ 270 දී නෑ 360 දී ආයේ සමපාත වෙනවා කියන්නේ දෙපාරක් සමපාත වෙනවා. හරි ළමයි ඊට පස්සේ මම මේ දාලා තියෙන්නේ සමදිපාද ත්‍රිකෝණය. සමදිපාද ත්‍රිකෝණය වටයක් කරකැවුවට පස්සේ සමපාත වෙන්නේ මේ වටයේ අවසානයේදී පමණයි. එහෙනම් බ්‍රහ්මක සම්මිති ගණය 1යි. 1යි නම් බ්‍රහ්මක සමමිතියක් තියෙනවද ළමයි? බ්‍රහ්මක සමමිතියක් නැත. හරිද? දෙකක් හෝ ඊට වඩා වැඩියෙන් තියෙන්න ඕන. හරි දැන් එතකොට මේ දැන් ඔක්ක බ්‍රහ්මක සමමිති ගණය හොයද්දී ටිකක් පටලවෙනවා වගේනේ. ඔයාලට පුළුවන් ලේසිම විදියක් මතක තියාගන්න. මේක අදාළ වෙන්නේ දීපාර්ශික සමමිතියක් තියෙන තල රූප වල දීපාර්ශික සමමිතියක් ඇති රූප තල රූප දීපාර්ශික සමමිතියක් ඇති තල රූප සඳහා. හරිද ළමයි? දීපාර්ශික සමමිතියක් ඇති තල රූප එක ඔයාලට මතක ඇති නේද? සමමිතික අක්ෂ ගණනනේ. සමමිතික අක්ෂ ගණන සමමිතික අක්ෂය මතකයිනේ. එතකොට දීපාර්ශික සමමිතියක් තියෙන තල රූපයක මේ සමමිතික අක්ෂ ගණන සමාන වෙනවා ළමයි බ්‍රහ්මක සමමිති ගණයට. බ්‍රහ්මක සමමිති ගණය. එහෙනම් දැන් ඔයාලට ඉතාමත් පහසුවෙන් බ්‍රහ්මක සමමිති ගණය හොයාගන්න පුළුවන්. හරිද? ඒ කියන්නේ දීපාර්ශික සමමිතික තල රූපයක සමමිතික අක්ෂ ගාන ඉතාම පහසුවෙන් හොයාගන්න පුළුවන් නේද? ඒක සමාන වෙනවා බ්‍රහ්මක සමමිති ගණයට. එහෙනම් බලන්න ඍජු කෝණාශ්‍රය ගත්තොත් මේකේ සමමිතික අක්ෂ කීයක් ආවද? සමමිතික අක්ෂ දෙකක් ආවා. එහෙනම් මේ සමමිතික අක්ෂ දෙකයි නම් බ්‍රහ්මක සමමිති ගණයක් දෙකයි. බලන්න එතකොට තව මේකේ වැදගත් දෙයක් තමයි ළමයි මෙන්න මේ කේන්ද්‍රය සමමිතික අක්ෂයේ කේන්ද්‍රය තියෙනවනේ. එහෙනම් මෙන්න මේ රේඛා ඡේදනය වන කේන්ද්‍රය මෙන්න මේක තමයි ළමයි මේකෙත් භ්‍රමණ කේන්ද්‍රය කියලා කියන්නේ. හරි. දීපාර්ශික තල රූපයේ මේ සමමිතික අක්ෂ ඡේදනය වන තැන අන්න ඒකම තමයි මේ භ්‍රමණ කේන්ද්‍රය වෙන්නේ. හරි. ඉතින් බලන්න සමදිපාද ත්‍රිකෝණය ගත්තොත් දීපාර්ශික සමමිතික තල රූපයක් තමයි මේකේ සමමිතික අක්ෂ එකයි තියෙනවා නම් භ්‍රමක සමමිති ගණයත් එකයි. එකයි කියන්නේ භ්‍රමක සමමිතියක් නැහැ. ඒ ඔය විදිහට අපි ගමු සමපාද ත්‍රිකෝණයක්. පාද තුනම සමානයි. මේකට ළමයි මතක ඇති සමමිති අක්ෂ කීයක් ආවද? සමමිතික අක්ෂ තුනයි. එහෙනම් ළමයි මේකේ භ්‍රමණ සමමිති ගණය භ්‍රමක සමමිති ගණය ණයත් තුනම තමයි. හරිද? එහෙමනම් මේක භ්‍රමක සමමිතියක් තියෙන තල රූපයක්ද? ඔව් භ්‍රමක සමමිතියක්
තියෙන. එහෙනම් මේක භ්‍රමක සමමිතියක් ඇත. හරි ළමයි එහෙනම් මේ ටික ලියා ගන්න. ඊළඟට බලන්න මෙන්න මේ රූප සටහන් තුන සවිදි පංචාශ්‍රය, සවිදි ෂඩාශ්‍රය, සවිදි අෂ්ටාශ්‍රය. බලමු මේ වගේ මේ භ්‍රමක සමමිති ගණය කීයද කියලා. භ්‍රමක සමමිති ගණය. ඒ වගේම භ්‍රමණ කේන්ද්‍රය කොහෙද තියෙන්නේ කියලාත් බලමු. right. බලන්න ළමයි එහෙනම් මේකේ අපිට ලේසි මොකද්ද? දීපාශික සමමිතික අක්ෂ ගණන හොයාගත්තා නම් සවිදි පංචාශ්‍රයක් වුණාට පස්සේ මේකේ ඔක්කොම පාදවල දිග සමානයි. ඉතින් අපිට පුළුවන් ළමයි මේක මෙහෙම නව. මෙහෙම නවන්න පුළුවන් සම්පාත වෙන විදියට 2යි. මේ හැම ශීර්ෂයකින්ම මැදින් එන විදියට නවන්න පුළුවන් 3යි. 4යි. මෙහෙමත් පුළුවන් නේ. 4යි. එතකොට මෙහෙමත් පුළුවන්. එහෙනම් මේකේ සමමිතික අක්ෂ එනවා 5ක්. සවිදි පංචාශ්‍රයේ සමමිතික අක්ෂ 5යි. එහෙනම් භ්‍රමක සමමිති ගණයක් කීයක් එනවද ළමයි? 5යි. 5ක් කියන්නේ මේකට භ්‍රමක සමමිතියක් තියෙනවද? ඔව් භ්‍රමක සමමිතියක් ඇත. ඒ එකට වඩා වැඩි නම් තියෙනවා. භ්‍රමක සමමිතියක් ඇත. එහෙනම් මේකට භ්‍රමණ කේන්ද්‍රය කියන්නේ මෙන්න මේ සමමිතික අක්ෂ ඡේදනය වන තැන භ්‍රමණ කේන්ද්‍රය කියන්නේ නම් මෙතන. එහෙනම් මේකේ භ්‍රමණ කේන්ද්‍රය හරිම භ්‍රමණ කේන්ද්‍රය ඔය අක්ෂ ටික සමමිතික අක්ෂ ටික ඡේදනය වන ලක්ෂය. ඊළඟට තියෙනවා සවිදි ෂඩාශ්‍රය. සවිදි ෂඩාශ්‍රයක් කියන්නේ පාද 6ක් තියෙනවා. මේ පාද 6ේම දිගවල් සමානයි. ඉතින් මේකේ ගත්තොත් ළමයි මේකේ බලන්න සමමිතික අක්ෂ එනවා 6ක්. ඔයා බලන්න සමමිතික අක්ෂ 6ක් එනවා සවිදි ෂඩාශ්‍රය. අපිට පුළුවන් මේ මෙතනින් නවන්න සමපාත වෙන විදියට. ඊට පස්සේ මෙතනින් පුළුවන් 2යි, මෙතනින් පුළුවන් 3යි. ඒ වගේම මෙතන මැදින් පුළුවන් 4යි, මෙතනිනුත් පුළුවන් 5යි, ආයේ මෙතනිනුත් පුළුවන් 6යි. එහෙනම් මේකේ සමමිතික අක්ෂ 6ක් තියෙනවා. ඒ කියන්නේ භ්‍රමක සමමිති ගණය 6යි. භ්‍රමක සමමිති ගණයත් සමමිතික අක්ෂ ගණනට සමානයි. දීපාශික සමමිතික තල රූපනේ. දීපාශික සමමිතික තල රූපයක භ්‍රමක සමමිති ගණය මේ සමමිතික අක්ෂ ගණන සමාන වෙනවා භ්‍රමක සමමිති ගණයට. සවිදි අෂ්ටාශ්‍රය. සවිදි අෂ්ටාශ්‍රයේ පාද 8ක් තියෙනවා. සවිදි නිසා මේ පාද 8ේම දිගවල් සමානයි. මේක දීපාශික සමමිතික තල රූපයක් සවිදි අෂ්ටාශ්‍රය කියන්නේ. මේක ළමයි සමමිතික අක්ෂ කීයක් තියෙද කියලා බලමු. සමමිතික අක්ෂ ගාන කීයද කියලා. මේකේ සමමිතික අක්ෂ 8ක් එනවා. ඉතින් කෙනෙක්ට පුළුවන් මෙහෙම නවන්න. හරි එතකොට සමපාත වෙනවා. මේ විදියට කීයක් එනවද? ඔක්කොම 8ක් එනවා. එතනින් 4යි. එතනින් නවන්න පුළුවන් 5යි. මෙතනින් පුළුවන් 6යි. මෙතනින් පුළුවන් 7යි. මෙතනින් මෙනුවාම සම්පාත වෙනවා 8ක් එනවා. නම් මේකේ සමමිතික අක්ෂ 8යි කියන්නේ ළමයි භ්‍රමක සමමිති ගණය. භ්‍රමක සමමිති ගණයක් වෙනවා 8ක්. දීපාශික සමමිතික තල රූපයක සමමිතික අක්ෂ ගණන සමානයි භ්‍රමක සමමිති ගණයට. එහෙනම් මේක කේන්ද්‍රය කොතනද තියෙන්නේ? භ්‍රමණ කේන්ද්‍රය කියන්නේ මෙන්න මෙතන ඡේදනය වෙන තැන. භ්‍රමණ කේන්ද්‍රය. ඒක ළමයි දන්නවා. මේකේ ගත්තොත් භ්‍රමණ කේන්ද්‍රය මෙන්න මෙතන ඡේදනය වෙන තැන. හරි නේද? ඔය ටික සටහන් කරගන්න. හරි. එතකොට ළමයි දැන් මම කලින් කිව්වා දීපාශික සමමිතියක් තියෙන තල රූපවල සමමිතික අක්ෂ ගණන සමාන වෙනවා භ්‍රමක සමමිති ගණයට. නේද? මෙන්න පටහැනි දෙයක් වෙනවා මේ සමාන්තර ආශ්‍රය. හොඳම උදාහරණය සමාන්තර ආශ්‍රය. එතන මේ උදාහරණ ගත්තාම සමාන්තර ආශ්‍රය දීපාශික සමමිතික තල රූපයක් නොවේ. ඊතර ළමයි දීපාශික සමමිතික තල රූපයක්ම වෙන්න ඕනේ නෑ භ්‍රමක සමමිතියක් තියෙන්නේ.
දීපාශික සම්මිතික නොවන තල රූපවලටත් භ්‍රමක සමමිතියක් තියෙනවා. දැන් මේ බලන්න මේ හොඳම උදාහරණය සමාන්තර ආශ්‍රය. සමාන්තර ආශ්‍රයේ සමමිතික අක්ෂ ගණන කීයද? සමමිතික අක්ෂ සමානයි කීයද? සමමිතික අක්ෂ ගණන බිඳුවයි. මේක දීපාශික සමමිතික තල රූපයක් නොවේ. දීපාශික වික සමමිතික තල රූපයක් නොවේ. නමුත් ළමයි මේකට භ්‍රමක සමමිතියක් තියෙනවා. මේක හරි මැදින් කියන්නේ මෙන්න මේකයි මේ දෙන්න ඡේදනයක වෙන ලක්ෂය. එතන තමයි භ්‍රමණ කේන්ද්‍රය තියෙන්නේ. මෙන්න මෙතනින් කරකැවුවට පස්සේ 180ක් කරකවද්දී මේක සමපාත වෙනවා. එහෙනම් මේක භ්‍රමක සමමිති ගණය දෙකක් වෙනවා. භ්‍රමක සමමිති ගණය සමානයි දෙකයි. එහෙනම් මේකට භ්‍රමක සමමිතියක් ඇත. භ්‍රමක සමමිතියක් ඇත. හරිද? ඒවට තේරුම් ගන්න මම මේ පෙන්වන්නම් රූප සටහනක්. බලන්න මේක මේ අපි මුලින්ම මේක ඇඳගෙන ඉමු. මේ තියෙන්නේ සමාන්තර ආශ්‍රය ළමයි. හරිද? පොඩ්ඩක් වෙනස් වෙන්න පුළුවන්. පාද ඇද වෙලා පොඩ්ඩක් අර එහෙම වෙන්න පුළුවන්. ඔන්න මම ඇඳ මේක තියලා. ඊට පස්සේ අපි බලමු මේක හරි මැදින් ඔන්න මම පෑන තියාගත්තා. දැන් මේක කරකවලා බලමු. ඔන්න බලා ගන්න හොඳට. මෙහෙම කරකැවුව 90ක් කරකැවුවම නෑ. බලන්න මේ 180 කරකවනකොට මොකද්ද වෙන්නේ? මේ දෙන්න සමපාත වෙනෝනේ. ඒ කියන්නේ මුල් පිහිටුම සමග සමපාතන කියන වටයක් කරකවෙන්න කලින් ඔන්න සමපාත වුණා. එහෙනම් ආයේ වටේ අවසානයේ තමයි සමපාත වෙන්නේ. කියන්නේ දෙපාරක් සමපාත වෙනවා. එහෙනම් මේකේ භ්‍රමක සමමිති ගණය දෙකයි සමාන්තර ආශ්‍රය. හැබැයි මේක හොඳට මතක තියාගන්න දීපාශික සමමිතියක් නැත. රයිට්. එහෙනම් මේක ලියා ගන්න සමාන්තර ආශ්‍රය. හරි. යටින් මෙහෙම ලියා ගන්න. දීපාර්ශික සමමිතියක් නැති තල රූපවලටද භ්‍රමක සමමිතියක් පැවතිය හැක. උදාහරණයක් වරහන් ඇතුලේ මොකක්ද හොඳම උදාහරණය? සමාන්තර ආශ්‍රය. දීපාර්ශික සමමිතියක් නැහැ. හැබැයි භ්‍රමක සමමිතියක් තියෙනවා. හරි. ඊට පස්සේ ලියා ගන්න දීපාශික සමමිතියක් ඇති තල රූපවල සමමිතික අක්ෂ ගණන භ්‍රමක සමමිති ගණයට සමාන වේ. මම කලින් දුන්නා අන්න ඒක ඉතා වැදගත්. හරි බලන්න අභ්‍යාසයේ මේ තියෙන ප්‍රශ්නයක්. පහත සඳහන් ප්‍රකාශන පිටපත් කරගෙන හරිනම් හරි ලකුණද වැරදි නම් වැරදි ලකුණද යොදන්න. ඒකේ පළවෙනි එක කියනවා ඉතාම වැදගත් දෙයක්. දීපාර්ශික සමමිතිය ඇති සෑම තල රූපයකටම භ්‍රමක සමමිතිය ඇත. දීපාර්ශික සමමිතියක් තියෙන සෑම එකකටම භ්‍රමක සමමිතියක් තියෙනවද? නෑ ළමයි. හොඳම උදාහරණය සමද්විපාද ත්‍රිකෝණය. මේ සමද්විපාද ත්‍රිකෝණය වාට මත ඇති. මේකේ මොකක්ද වුනේ? දීපාශික සමමිතික තල රූපයක් නේද? සමමිතික අක්ෂ එකක් තියෙනවා. නමුත් මේකට භ්‍රමක සමමිතියක් නැහැ. හරිද? ඒතර මේකේ තියෙන සමමිතික අක්ෂ එකයි නම් භ්‍රමක සමමිති ගණයත් එකයි. එකක් වුණා කියලා මේක භ්‍රමක සමමිතියක් තියෙනවද? නෑනේ. දෙකක් තියෙන්නේ. දෙක හෝ දෙකට වඩා. එහෙනම් දීපාශික සමමිතියක් ඇති සෑම තල රූපයකම භ්‍රමක සමමිතියක් නැහැනේ. එහෙනම් පළවෙනි එක වැරදි. දෙවෙනි එක භ්‍රමක සමමිතිය ඇති සෑම රූපයකටම දීපාශික සමමිතිය ඇත. භ්‍රමක සමමිතිය තියෙන හැම එකකටම දීපාශික සමමිතිය තියෙනවා. ඒක හරි. දැන් මේ හැම එකම ගත්තොත් මේවා භ්‍රමක සමමිතිය තියෙනනේ. මෙන්න තියෙන හැම එකටම දීපාශික සමමිතිය තියෙනවා. ඔන්න පටලවා ගන්න එපා. දීපාශික සමමිතිය තියෙන සෑම රූපයකටම භ්‍රමක සමමිතිය නැහැ. නමුත් භ්‍රමක සමමිතිය තියෙන සෑම රූපයකටම දීපාශික සමමිතිය තියෙනවා.
හරිද? එහෙනම් දෙවෙනි එක හරි. තුන්වෙනි එක කියනවා දීපාශික සමමිතිය ඇති තල රූපයකට භ්‍රමක සමමිතියද පවතී නම් එහි සමමිතික අක්ෂ ගණන හා භ්‍රමක සමමිති ගණය සමාන වේ. ඒකත් හරි. ප්‍රශ්න 4 සමමිතික අක්ෂ එකට වැඩි දීපාශික සමමිතික රූපයක සමමිතික අක්ෂවල ඡේදන ලක්ෂයෙහි භ්‍රමණ කේන්ද්‍රය වේ. ඒකත් හරි නේද? ඔව් ඒකත් හරි. ඊට පස්සේ කියනවා විෂම පාද ත්‍රිකෝණයේ දීපාශික සමමිතිය හෝ භ්‍රමක සමමිතිය හෝ නැත. විෂම පාද ත්‍රිකෝණය කියන්නේ පාද තුනම අසමානයි. ඒකට දීපාශික සමමිතියකුත් නැහැ. ඒ වගේම භ්‍රමක සමමිතියකුත් නැහැ. එහෙනම් ඒකත් හරි. හරි ළමයි, එහෙනම් පාඩම අපි මෙතනින් අවසන් කරමු. මම හිතන්නේ ඔයාලට මේ කියලා දීපුවා තේරෙන්නේ නැති කියලා. දැන් ඔයාලා එහෙනම් මේ නැවතත් මේක බලලා පොතේ තියෙන අභ්‍යාස සියල්ලම කරන්න. ඒ වගේම තව පේපර්ස් තියෙනවා නම් ඒවත් හොයාගෙන කරන්න. එහෙනම් අපි මේ පාඩම අවසන් කරනවා. සියලු දෙනාටම ආයුබෝවන්.